ඔන්න ඉතින් අපේ පුංචි ගෙදර බැක්යාඩ් එකේ තියෙන පුංචි ඉඩේ අපි හිතුවා එළවලු ටිකක් හදන්න. මේ වැඩේ අපි පටන් ගත්තේ මේ අවුරුද්දේ මැයි මාසේ. අමිත් තමයි ඉතින් මේ වැඩ ඔක්කොම කරන්නේ. අපේ මොඩ් ගොවියා. අපි ඕනි බඩු ඔක්කොම ගත්තේ බනින්ස් එකෙන්. මෙන්න මෙහෙමයි අපි එදා බඩු ටික අරන් ගෙදර ආවේ. මොනවද ගන්නෙ? එන ගන්නයි යන්නේ. මේකද මේක හොඳයි. ඇටද ගන්න නෑ කියන්නේ? නෑ මේක පොඩි දෙයකට ඕනේ. ගමු නැත්තම් නිකන්. ගමු නේද හදේ. වමනා කියන්නේ ඕනවා කියන්නේ. පසුත් සල්ලි දීලා ගන්න ඕන නේ. ලංකාව කොච්චර අපි 100 කෙනෙක්. මොකද? හලෝ මං හිතන කාටවලයි කියන්නේ. කොහෙන්න? මේක නේද? අපේ සියලු වන්ද බඩු වදින කරත්තේ. ඉව ඉස්සරහින් තියෙන්නේ. ආගේ සුහුන සොම්බු. ඕ